ආයුබෝවන් සියලුම දෙනාට. ඉතින් ඔන්න අපි අද ඉන්නේ BMICH එකේ Motor and EV Technology Show. ඉතින් ඔන්න අද දවසේ ඉඳලා ආරම්භ වෙනවා. ඉතින් ඉලෙක්ට්‍රික් වාහන වලට කැමැත්තක් දක්වන කට්ටියට අද දවසේ ඉඳලා අපි දවස් තුනක් මේක විවෘත කරලා තියෙනවා. අනිවාර්යෙන්ම කාවින්ග. ඉතින් අපි මේ වෙලාවේ ඉන්නේ ලස්සන වැඩක කියලා කිව්වනේ. දැන් මේ EV තාක්ෂණය කියලා කියන්නේම ලෝකයේ මේ වෙනකොට ප්‍රසිද්ධම තාක්ෂණයක් සහ මේ තාක්ෂණය හොයන අය ඉන්නවා. ඉතින් මෝටර් රථ කියලා කියන්නේ මෝටර් රථ මේ ක්ෂේත්‍රයට ආස අයට ඔන්න දැවැන්තම ප්‍රදර්ශනයක් විදිහට මේ ප්‍රදර්ශනය හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ ඔයත් ඒ ආසාව හින්දාමද කොහෙද? මේ දවස් තුනේම ඉන්නවද? අනිවාර්යයෙන් මේ දවස් තුනේම ඉන්නවා. ඉතින් මේ කාලේ විශේෂයෙන්ම මේ ඉලෙක්ට්‍රික් වාහන වලට කැමැත්තක් දක්වන කට්ටියට සහ ගන්න බලාපොරොත්තු වෙන ඉන්න කට්ටියට විශේෂයෙන්ම මේ දවස්වල කරන්ට් කපනවා. එතකොට බලශක්ති අර්බුදය කියන එක සහ මේ ලෝක යුද්ධයත් එක්ක පුංචි පුංචි කරුණු කාරණා වලට මේ පුංචි දුප්පත් දූපත් රටේ ඉන්න අපිට වෙලා තියෙන නිසා ඉතින් ඔබට එන්න කියලා ආරාධනා කරනවා. ඉතින් EV පැත්තෙන් යම් යම් ගැටලු තිබෙනවා නම් ඔන්න ඒ පිළිබඳව ක්ෂේත්‍රයේ ප්‍රවීණයන් එක්ක කතා බහ කරගන්න අවස්ථාවක් තිබෙනවා. ඉතින් තාම මේ වැඩේ ආරම්භ කරේ නෑ නිල වශයෙන්ම. නමුත් ඔබට පැමිණෙන්න කියලා අපි ආරාධනා කරනවා. මේ සුන්දර සති අන්තේ ඔබේ ආදරණීයන් එක්ක කියලා අපි ආරාධනා කරනවා. අනිවාර්යෙන්ම. ඉතින් ඔන්න සිහිනයක් තියෙනවා නම් මෝටර් රථයකට මේ අවුරුද්ද. ඉතින් මේ සමහර වෙලාවට කාවින්ග ප්‍රශ්නයක් තියෙන පුළුවන් මේ දවස්වල ප්‍රශ්න ගොඩක් තියෙනවා කියලා කිව්වනේ. හැබැයි මේ හීනේ චුට්ටක් බොඳ වෙන්න යනවා වගේ එකක් නැත්තම් මේ ප්‍රදර්ශනයට ආවොත් ඒක පොඩ්ඩක් මේ අර පොඩි සහනදායී තැනකට ගන්න පුළුවන් වෙයිද මං හිතන්නේ. අනිවාර්යයෙන්ම අර ඕනම ඉඩෝරයක් අවසානයේ වසන්ත කාලයක් තියෙනවනේ. ඉතින් මේ වසන්ත කාලය කියලා හිතාගෙන එන්න ඔබේ අර හීනය ලස්සනට ගොඩනගා ගන්න පුළුවන් හොඳම අවස්ථාව මෙතන. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා එන්න මෙතනට ඇවිල්ලා මේ ස්ථානයේ තියෙන අසිරිය සහ ඔබට අවශ්‍ය දේ දැනගන්න එන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් ඔන්න ආරාධනා කරනවා එන්න දවස් තුනක් තියෙනවා මග අරගන්න එපා.